වර්ගය ඇවිල්ලා මේක ඇමරිකාවේ නිෂ්පාදිත ප්ලිමත් සබමන් කියන මේ වැගන් ටයිප් කාර් එකක්. සාමාන්‍ය අඩි 17ක් 18ක් විතර වගේ මතක හැටියට දිග ඇති මේ කාර් එක. ලංකාවේ දැනට තියෙන දිගම පරණම කාර් වලින් එක කාර් එකක් තමයි මේ කාර් එක. ඒ වගේම විශේෂ දෙයක් කියන්න තියෙනවා. 1953 හෝ 54 මගේ මතකයේ හැටියට පළවෙනි ලංකාවේ පළවෙනි ඇමරිකන් එම්බැසඩර් ලංකාවට ගෙනපු කාර් එක තමයි මේක. අමීගමුවේ පැත්තේ ව්‍යාපාරිකයෙක්ගෙන් තමයි මේ කාර් එක ගත්තේ. මගේ අතට ඇවිල්ලා සාමාන්‍ය මං අවුරුදු 15ක් 16කට එහා වගේ මතකයක් තියෙනවා. මම දැනුම් දීමක් කරලා තියෙනවා. මගේ මනෝ ධර්මරත්න Facebook page එකේ Facebook එකේ මම දාලා තියෙනවා. මීට වසර කීපයකට පෙර මේ වීඩියෝ දර්ශන වගේක් සියලුම දේවල් මේ නීතියානුකූලව මං ගාව තියෙනවා. මෙන්න මේ ෆයිල් එක ඇතුලේ සියලුම ලංකාවට මේ කාර් එක ආව දවසේ ඉඳන් මගේ ගාවට පත් වෙනතුරු නීතියානුකූලව ලියකිවිලි ඇතුව මේ අයිතිවාසිකම් මෙන්න මේ ෆයිල් එකත් එක්ක තියෙනවා. දැන් අයිතිකරු මම තමයි මේ කාර් එකේ. ඔව් ලංකාවේ නෑ ස්පෙයා පාර්ට්. ඇමරිකාවටම යන්න ඕන. එතකොට ඒක දැන් වසර 15ක් විතර ඔබතුමා ළඟ මේක තියෙනවා කිව්වා. මං විශ්වාස කරනවා මොන හරි ප්‍රශ්න මේ වගේ ඇතුළේ තියෙන්න පුළුවන්. නමුත් පහුගිය වකවානුවන් තුල රටේ තියෙන තත්ත්වයන් අනුව කොරෝනා ප්‍රශ්න ඒ වගේම නොයෙකුත් ජනතාවගේ ප්‍රශ්නත් එක්ක මම මේ වෙලාවේ ජීවත් වෙන අතරේ ගොඩක් ආර්ථිකමය පැත්තෙන් ඇත්තටම මේ ප්‍රශ්න තියෙනවා මට. ඒ වගේම මං හරි ආසයි මේකේ ගොඩාක් මේ ඉහත අතීතයක් සහ එක්ක ගත්තාම ලස්සන කතන්දර ගොඩක් තියෙනවා මේකේ මේ කාර් එක තුල. විස්තර ගොඩාක් තියෙනවා. ඇමරිකන් එම්බැසඩර් ලංකාවට පළමුවෙන් ගෙනාවට පස්සේ මේක පාවිච්චි කරපු සුවිශේෂී පුද්ගලයෝ ඉන්නවා. ඒ කියන්නේ රටක ප්‍රධාන ආර්ථිකය තමයි මේ කෘෂිකර්මයත් එක්ක එන තරක් තමයි මේ ආර්ථිකයේදී බලපාන කෘෂිකර්මය. ඒකෙදි CIC කම්පැනි එක ලංකාවේ කෘෂිකර්මාන්තයේ සම්බන්ධව විශාල මේ මෙහෙවරක් කරපු තැනක්. ඒකේ පළවෙනි අයිතිකරුත් මේ කාර් එක පාවිච්චි කරලා තියෙනවා. ඊට පස්සේ නොඑක් ජාතියේ අය පාවිච්චි කරලා තියෙනවා. කලත්තෑවේ සොයිසා කියන්නේ මේ ලංකාවේ පාතාල ලෝකේ මේ චිත්‍රපට හිටන් ගහපු චරිතයක්. සොයිසා කියන්නේ හරිද? ડોક્ટર සොයිසා කුරුඳුවත් හිටපු කෙනෙක්. ඒ වගේ මේ ප්‍රබල චරිතත් මේක පාවිච්චි කරපු කාර් එකක්. ඒ වගේ වර්තමානයේ මගේ අතටත් එන්න මොකක් හරි හේතුවක් තියෙන්න ඇතිනේ. හරිද? ඉතින් මං හරි ආසයි මේ දැන් මේ ආපු ඊයේ පෙරේදා මං මේක නිකන් අරන් දාලා තිබ්බා නිකන් මේ මගේ වැඩ කටයුතුත් එක්ක. නමුත් පහුගිය කාලේ මේ Facebook වල නොයෙක් YouTube වල channels වල මේ කාර් එක ගැන කතා කරා. කතා කරපු හින්දා අපි කතා කරමු. කතා කරපු හින්දා මේක හදන්න මේක පරක් වෙන්නේ ඇයි කියලා තමයි මම අහුවේ. මම මේ කාර් එක ගෙනල්ලා ඇත්තටම මේ කාර් එකේ යම් තියෙන යථා තත්ත්වයට හරි විදිහට ගේන්න නම් අපි වාහනයක් හරි මොකක් හරි ධාවනය කරනවා නම් හරි තත්ත්වෙන් ධාවනය කරන්න ඕන.
ඒක නිසා ඒකට මේ පෞගේ වකවානුවන් තුල පවතිච්ච තත්ත්වයන් එක්ක ආර්ථිකමය මේ අතින් මම මේ වෙලාවේ පොඩ්ඩක් මේ පහතට වැටිලා තියෙන්නේ. මේ කාර් එක වෙනුවෙන් මම ගොඩක් කැපවීම කරලා තියෙනවා. නමුත් මම ආසයි මේ කාර් එක මේ මහපාරේ හයිවේ එකක් ධාවනය කරන්න ඔබගේ ගමේ ධාවනය කරන්න වර්තමානයේ මම හිතුවා හදන්න ඕන කියලා. ඔබේ සහයෝගය මට ඕන. මේ වෙලාවේ පෞගිය ප්‍රශ්න නිසා ආර්ථික තත්ත්වය පොඩ්ඩක් බෙලහින වෙලා තියෙන්නේ, පහත් වෙලා තියෙන්නේ. ඉතින් ඔබගේ සහයෝගයත් එක්ක මං ආසයි මේ හෙට වුණත් මේ කාර් එක පාරේ ධාවනය කරන්න. මට කතා කරන්න 0.7 31යි 61යි 700. ඒ නම්බර් එකට මට කතා කරන්න මම ලෝකේ කොහේ හිටියත් මේ නම්බර් එකෙන් මාව හම්බෙන්න පුළුවන්. වර්තමානයේ මේ කාර් එකට වෙන්න ඕන මොකද්ද කියලා මම ඔබතුමාට කියන්නම්. ඔබතුමියට හෝ ඔබතුමාට මම කියන්නම්. අපි මේක මේ ධාවනය කරමු. මම ස්තුතියි. ගොඩක් දේවල් තියෙනවා මේක ඇතුළාන්තේ. මට වැඩිය මේක ගැන හොයන අය ගොඩක් ඉන්නවා ලෝකෙම. හරි? මොකද මං හිතන විදිහට මේ ඇමරිකන් එම්බසි එකට ගෙනපු කාර් ඔක්කොම මේ මුහුද ගිල්ලලා තියෙනවා. මං අහලා තියෙන විදිහට. හැබැයි ගොඩබිම තියෙන පරණම කාර් එකේ අයිතිකරු මම. මේ මනෝධර්ම රත්න. හරිද? ඒක මේ මුහුද ගිල්වන්න නැතුව අපේ ලංකාවේ දුවමු අපි. ඒකේ යම් ඒ කාර් එකෙන් මං හිතාගෙන ඉන්න දේවල් තියෙනවා ගොඩක්. ඒවත් ඔබතුමාලා බලාපොරොත්තු වෙන්න.